ඔයාගේ හයර් ස්ටඩීස් වෙනත් කන්ට්‍රි එකකට ගිහිල්ලා කරන්න කැමැත්තෙන්ද ඉන්නේ? ඒ වගේම ලැන්ග්වේජ් එක ඉෂූ එකක් වෙයි කියලා බයෙන්ද ඉන්නේ? O level A level complete කරලා ඉන්න ස්ටුඩන්ට් කෙනෙක් වගේම O level වලින් පස්සේ ෆවුන්ඩේෂන් ප්‍රෝග්‍රෑම් එකක් කරලා ඉන්න ස්ටුඩන්ට් කෙනෙක් නම්, ඒ වගේම බැචලර් ඩිග්‍රී එක කම්ප්ලීට් කරලා ඉන්න ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයාට ලැන්ග්වේජ් එකෙන් ප්‍රශ්නයක් නැතුව 100%ක් ඉංග්‍රීසි භාෂාව කතා කරන අයර්ලන්ඩ් කන්ට්‍රි එකට ඇප්ලයි කරන්න පුළුවන්. IELTS PTE කියන ඉංග්‍රීසි ටෙස්ට් එක කරගන්න අමාරු ස්ටුඩන්ට් කෙනෙක් නම් Duolingo කියන ඉංග්‍රීසි ටෙස්ට් එකෙන් ඔයාලගේ ඉංග්‍රීසි ලැන්ග්වේජ් රික්වයර්මන්ට් එක ෆුල්ෆිල් කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි අයර්ලන්ඩ් කියලා කියන්නේ IT business side එකෙන් ග්ලෝබලි හබ් එකක්. ඉතින් ඒ සයිඩ් එකෙන් ඔයාලගේ ස්කිල් ඩෙවලොප් කරන් ඉන්න ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයාලට ජොබ් එකක් හොයාගන්නත් හරිම පහසුයි. ඉතින් මේ වෙනකොට 2026 පෙබ්‍රුවරි, ඒප්‍රිල්, සැප්තැම්බර් කියන මේ ඉන්ටේක් තුනටම ඇප්ලිකේෂන් පීරියඩ් ඕපන් කරලා තියෙන්නේ. ඉතින් ඔයාගේ හයර් ස්ටඩීස් 2026 අවුරුද්දේ අයර්ලන්ඩ් වල ස්ටාර්ට් කරන්න කැමැත්තෙන් නම් ඉන්නේ 075 94 94 444 නම්බර් එකට අදම කෝල් එකක් දෙන්න..